හායි මිත්‍රවරුනි, සුබ දවසක් සියලු දෙනාටම. මම අද දැන් මේ මොහොතේ මොරිස් මයිනර් එක 10 12 39 මෙන්න මේ වාහනේ සම්බන්ධයෙන් ඔබ සැමට පොඩ්ඩක් දැනුවත් කිරීමක් කරන්න තමයි මම කල්පනා කරේ. එක අතකින් මේක විකුණන්නත් අදහස් කරගෙන ඉන්නවා. ඒ හේතු කොටගෙන දෙකම හේතු කොටගෙන තමයි මම මේ තත්ත්වය කරන්නේ. රයිට්. මේ වාහනේ ගැන මම පොඩි හැඳින්වීමක් කරන්නම්. මේක 1970 මොඩල් එකක්. මේක සාමාන්‍යයෙන් 78 තමයි ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. මේක සිංගප්පූරු වල ඉඳලා තමයි ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. මොකද හේතුව 1970 මොරිස් කම්පැනිය ලෝකෙ වැහුවා. එංගලන්තේ කම්පැනි වැහුවා. ඊට පස්සේ නමුත් මේ මොරිස් මයිනර් කියන වාහනේ ඉතා ජනප්‍රිය වාහනයක් ලංකාවට. මේක ටැක්සි වලට දිව්වේ අපේ ජනහඳ අඳුරන වාහනයක් කිව්වොත් ඉතාම නිවැරදි. මොකද පොඩි මිනිහාගේ දුකට සැපට හිටිය හොඳ වාහනයක් තමයි මේ මොරිස් මයිනර් සැලුන් වාහනේ. මේක ඉතා අනර්ඝ ජනප්‍රියම වාහනයක් ටැක්සි වලට. කොළඹ ඉස්සර ටැක්සි දුවේ මෙහෙමයි. ඒ ටැක්සි දුවපු වාහන වෙනමම තිබ්බා. රයිට්. මම මේ ගැන කියන්න මේ වාහනේ ඉතාමත් ගොඩක් වියදම් කරපු වාහනයක්. මම පළමුවෙන් පටන් ගන්න මේකේ ටයර් සෙට් එක. මේ ටයර් සෙට් ඔරිජිනල් ටයර් set එකක් මේකේ දාලා තියෙන. මේ තියෙනවා සියට් ටයර්. ඉතින් මේක සාමාන්‍ය මේ වගේ ටයර් සෙට් එකක් රුපියල් 85000කට ආසන්න සිද්ධ තියෙන වෙනවා මේ ටයර් සෙට් එක. අපි කියමු උදාහරණයක් වශයෙන් මෙන්න මේ ලයිට් එක තේල් ලයිට්, මේක ලූකස් වර්ගයේ ලයිට් එකක්. මෙන්න මේ ලූකස් ලයිට් එක මේ පොඩි කෑල්ල විතරක්, මේ ලෙන්ස් එක විතරක් රුපියල් 7500ක් වෙනවා එකක්. එතකොට ජෝඩුවම ගත්තොත් රුපියල් 15000ක් වෙනවා. ඉතින් මේ සුදු යකඩෙන් කරලා තියෙන මෙන්න මේ සම්පූර්ණ මේ ඉතා මෑතක ඒ ටික කරේ මේ මම මෑතක මේ මගේ ළඟ දැන් කාර් එක අවුරුදු දෙකමාරක් විතර තිස්සේ තියෙනවා. මම ඉතා හොඳින් මේව නඩත්තු කරනවා. මේකේ ගියර් බොක්ස්, එන්ජින්, ඩිෆරන්ෂල් සියල්ල රිපෙයාර් කරලා තියෙන කිසිම ප්‍රශ්නයක් නෑ. මේ වගේ රිපෙයාර් කරන දෙයක් තිබ්බෙත් නෑ. නමුත් පොඩි පොඩි ඒවා තිබ්බා, ඒවා මං කරා. රයිට්. ඊට පස්සේ අපි යමු ඇතුළට. මේ තියෙන මේක ස්ටීරින් එක, මේක ඇතුලේ හුඩ් එක, අපි බලමු හුඩ් එක මොකද මේක ලෙදර් වලින් කරලා තියෙන්නේ සම්පූර්ණම. මේක කරේ එදිරිසිංහ කුෂන් වර්ක්ස් එකෙන්. අපි කියමු දැන් මේ පැඩඩ් කාපට් දාලා, දොර බෝඩ් ඔක්කොම අපිට අපෝල්ස්ට්‍රින්, සීට් සෙට් එක මේක මේ එංගලන්ත සයිට් මොඩිෆිකේෂන් සයිට් එක බලලා තමයි මේක අපි මේ ෆොටෝස් ටික ගත්තේ. ෆොටෝස් ටික අරන් ගිහලා එදිරිසිංහ කුෂන් වර්ක්ස් එකට දුන්නා. දීලා තමයි අපි මේ ස්ටයිල් එකට අපට අවශ්‍යයි කියලා මේ හෙඩ් රෙස්ට් දාලා ඔක්කොම මේ ඔක්කොම ෆුල් ක්ලීන් කරලා ගත්තේ අපි. රයිට්. මේ බලන්න මේ වගේ පොඩි කෑලි, මේ ඔක්කොම මේ පොඩි කෑලි, මේ නිකල් කෑල්ලක් තියෙනවා, මේ දොර අදින කෑල්ල. මේ ඇත්තටම එංගලන්ත බඩු. හරි. මේවා නෑ සාමාන්‍ය තැන්වල ගන්න. රයිට්. අපි එතනින් වහමු. රයිට්. මේක තමයි ඇතුලේ තත්ත්වය. හරි. අපි දැන් යනවා ඉස්සරහට. මෙන්න මේ සයිඩ් කණ්ණාඩි දෙක බලමු. මේ සයිඩ් කණ්ණාඩියක්, මේ ඔරිජිනල් සයිඩ් කණ්ණාඩි චුට්ටක් බලන්නකෝ. මං කියන්නේ බොහෝ වාහනවල අඩුයි මේක. මේක බ්‍රෑන්ඩ් නිව්. මේක 28000ක් වෙනවා මේ සෙට් එකක් මේ වන විට එංගලන්තෙන් ගෙනාවොත් ලංකාවට දානකොට. ඉතින් මේක ඉතා අනර්ඝ තත්ත්ව එකක්. රයිට්. මේකේ පේන්ට් එක කරේ නුවර ඔටෝ බොඩි ස්ටයිල්. බූත් පේන්ට්. රයිට්. මේ බලන්න එන්ජින් රූම් එක. මේක එන්ජිම ඉතාමත් අනර්ඝ එන්ජින් එක. මේක 100ක ස්පීඩ් යන්න පුළුවන් වාහනයක්. හරි. මහා 100ක ස්පීඩ් ගිහලා නතර කරගන්නත් පුළුවන් යන්න පුළුවන්, නතර කරගන්න පුළුවන් නේ. රයිට්. ඉතින් මේකේ මේ රේඩියේටර් සනම් මනම් ඔක්කොම පොඩක් පිළිවෙලටම තියෙනවා. රයිට්. මේ එන්ජින් රූම් එක. අපි දැන් ඊළඟට යමු. අපි මේ තියෙන්නේ 10 ශ්‍රී 11 ශ්‍රී මොඩල් එකට 9 ශ්‍රී, 8 ශ්‍රී, 8 ශ්‍රී, 9 ශ්‍රී, 10 ශ්‍රී, 11 ශ්‍රී, 12 ශ්‍රීත් ආවා මේවා. හරි. බොහොම අල්පයක් තමයි 12 ශ්‍රී ආවේ. මිනිස්සු සමහර තරුණ ළමයි දන්නේ නෑ. 1970 මොරිස් කම්පැනි වැහුවනේ ලෝකේ. රයිට්. ඊට පස්සේ මේ ඔය සිංගප්පූරු වල රීකන්ඩිෂන්, සිංගප්පූරුවත් අපේ රටේ වගේම තමයි මේ මොරිස් මයිනර් ඒ රට අපට වඩා පල්ලෙහාන් හිටියේ. මොරිස් මයිනර් හරි ප්‍රසිද්ධයි ජනතාව අතරේ. හරි. එහෙ ඉතුරු වුණා මොරිස් මයිනර් ඔක්කොම රීකන්ඩිෂන් පනත යටතේ ජේ.ආර් මහත්තයාගේ රජයෙන් ලංකාවට ලංකාවේ ඉල්ලුම අනුව මේක බෙදා දුන්නා ඊට පස්සේ. ඊට පස්සේ තමයි මේ 10 ශ්‍රී, 11 ශ්‍රී, 12 ශ්‍රී, 9 ශ්‍රී, 8 ශ්‍රී ඒවා ආවේ. ඒ එන්ජින් එක සයිස් එක තමයි මේක එන්ජින් එක 1100 මොඩල් එක. හරි. මේ බලන්න දොර ලොක් අනම් මනම් මේ ඔක්කොම ඉතාමත් අනර්ඝ තත්ත්වේ තියෙනවා. සමහර බඩු තියෙනවා කුරුප්පු මෝටර්ස් වැල්ලම්පිටිය හොඳ බඩු අලුත් බඩු තියෙනවා. දොර ලොක් අනම් මනම් තියෙනවා. අපි මං දොර ලොක් එකක් දෙයක් උමනා වෙලා දාගත්තා. රයිට්. ඉතින් දැන් මේක මම පහුගිය කාල පරිච්ඡේදයේ ලක්ෂ 20කට විකුණන්න අදහස් කරා. මේකට ලක්ෂ 18ක් මට වියදම ගිහිල්ලා තියෙනවා. ඒවා බිල් තියෙනවා A to Z. හරි, ඇන ගෑල්ල ඉඳන් බිල් ටික තියෙනවා. හැබැයි දැන් කවුරු හරි වාසනාවන්තයෙක් ඉන්නවා නම් මං දැන් අවුරුදු දෙකහමාරක් තිස්සේ තිබ්බම මගේ මේ ආසාව ඉවරයි. මගේ මේ තව ක්ලාසික් වාහන ගොඩක් තියෙනවා. මේ බලන්න, මේ මගේ ඩෙලිකා එකක්. මේක 1978 එකක්. මේ මගේ ජීප් එක. මේකත් ඇවිල්ලා 1980. දැන් මට ඉඩ කඩ නෑ මේක තියාගන්න. තව වාහන දෙකක් හදනවා ඩෙලිකා. ඒක නිසා මං තීරණය කරා මේ වාහනේ දෙන්න.. කාට හරි උවමනාවක් තියෙනවා නම් වටිනාකම දන්න මහත්තුරු. හැබැයි ලක්ෂ 2ට 3ට 4ට 5ට 6ට ඔය සයිට් වල වාහන තියෙනවා. ඉතින් මලකඩ කාලා අවුරුදු ගණන් ඉන්න සිද්ධ වෙනවා. හැම වාහනයක්ම එක පිටියේ තියාගන්න වෙන්නේ නෑ. හැබැයි වැඩකාරයෙක් අවශ්‍ය මිනිහෙක් ඉන්නවා නම් මේ වාහනේ ගත්තොත් කිසිම දෙයක් කරන්න නෑ. මේක 100ක ස්පීඩ් යන්න පුළුවන්. ඉතාම අනර්ඝ තත්ත්වයේ වාහනයක්. ඉතාමත් නම්බුකාර පිට තමන්ගේ කොරිඩෝර් එකේ නතර කරලා තියන්න පුළුවන් වාහනයක්. රයිට්. ඒක නිසා මේ මම මේක දැන් දෙන්න අදහස් කරගෙන තියෙනවා. වටින මහත්තයෙක් ඉන්නවා නම් කතා කරන්න මගේ අංකට 073 871 284. හරි, ටෙලිෆෝන් නම්බර් එකට විතර මට මැසේජ් අරන් මේ කරන්න එපා. මට ඒක දෙන්න වෙලාවක් නෑ. රයිට්. මම එහෙම වුණොත් මං දැන් මේ සයිට් එකට දානවා. රයිට්. ඔබ සියලු දෙනාටම ස්තුතියි. ආයුබෝවන්.